අපි අද කතා කරන්න යන්නේ DVR එකක් නැතුව පාවිච්චි කරන්න පුළුවන් සුපිරි IP කැමරාවක් ගැන. මේකේ තියෙන ෆීචර්ස් ගැන කතා කරොත් Wi-Fi connectivity, cloud storage, voice intercom, motion detection, SD card storage, පාසුකම සහ full day and night color operation කියන ෆීචර්ස් ටික අපිට ලැබෙනවා. මේ පැකේජ් එක ඇතුලේ අපිට Philips screwdriver එකක්, wire securing knobs, ඒ වගේම මැනුවල් එක සහ කැමරාව බලා ගන්න පුළුවන්. මේ කැමරාවට පවර් සප්ලයි එකක් ලැබෙන්නේ නැහැ. ඒක අපිට වෙනම මිලදී ගැනීමට සිදු වෙනවා. මේ කැමරාව 2.4 GHz සහ 5 GHz කියන Wi-Fi බෑන්ඩ් දෙකම සපෝට් කරනවා. මේ කැමරාව මිලෙන් අඩු මාදිලියක් වුණාට මේකේ බිල්ඩ් ක්වොලිටි එක සෑහෙන හොඳ මට්ටමක තියෙනවා. මෙතනින් තමයි SD card එක ඉන්ස්ටෝල් කරන්න තියෙන්නේ. මේ තියෙන්නේ power socket එකයි LAN socket එකයි. අපි එනම් මේකට SD card එක ඉන්ස්ටෝල් කරගෙන බලමු. තාම මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්න එපා. SD card එක තියෙන තැනම තව පොඩි බටන් එකක් තියෙනවා. ඒක තමයි මේ කැමරාවේ reset බටන් එක. මම මේ කැමරාව power කරන්න 12 volt 2 ampere wall adapter එකක් මිලදී ගත්තා. අපි එනම් මේ කැමරාව setup කරගන්න හැටි බලමු. මේ කැමරාව පළවෙනි පාර setup කරගද්දී internet connection එකක් LAN cable එකක් කරා සම්බන්ධ කරන්න ඕනේ. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ mobile phone එකෙන් app එක open කරගෙන අලුත් account එකක් register කරන එක. account එක හදලා log වුණාම මේ screen එකට අපි log වෙනවා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේ plus mark එක ඔබලා අපේ device එක add කරගන්න ඕනේ. ඊළඟට අපිට කරන්න තියෙන්නේ අපේ Wi-Fi එක select කරලා ඒකේ password එක enter කරන්න ඕනේ. ඊළඟට අපිට කරන්න තියෙන්නේ මේ phone display එකේ වැටෙන QR code එක සෙන්ටිමීටර් 25 30 අතර දුරකින් කැමරාව මගින් scan කරන එක. ඊට පස්සේ කැමරාවයි phone එකයි pair වෙනවා. ඊට පස්සේ අපිට තියෙන්නේ බොහොම සුළු වැඩක්. අපිට තියෙන්නේ device එකට password එක set කරගන්න විතරයි. ඊට පස්සේ අපිට පුළුවන් මේ කැමරාවට කැමති නමක් දාගන්න. අපි බලමු මොනවද මේ app එකේ තියෙන settings සහ features කියලා. අපි බලමු මේ කැමරාව night mode එකේදී වැඩ කරන්නේ කොහොමද කියලා. ඉන්ෆ්‍රාරෙඩ් මෝඩ් එකේ තියෙනකොට මෝෂන් එකක් ඩිටෙක්ට් වුණොත් ඔටෝමැටික්ලි මේ ලයිට් එක ඔන් වෙලා අපිට කලර් වීඩියෝ ඉමේජ් එක ලබා දෙනවා. අපි එහෙනම් 2-way intercom system එක චෙක් කරලා බලමු.